ඉතින් ඔන්න අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඉතාමත් කෙටි කාලයක් තුළ වැඩිම යූසර්ස්ල සංඛ්‍යාවක් එකතු කරගන්න පුළුවන් වුණ අපි හැමෝම මේ වෙද්දි දන්න threads කියන social media platform එක ගැන. ඒ වගේම තමයි මේ වෙද්දි ලෝකයේ තියෙන Facebook, Instagram, WhatsApp, Twitter වගේ අපි එදිනෙදා use කරන social media app වලට සාපේක්ෂව threads කියන platform එකට 10 million users ප්‍රමාණයක් එකතු කරගන්න ගිහින් තියෙන්නේ පැය 7ක් වගේ පොඩි කාලයක් විතරයි. ඉතින් ඕගොල්ලන්ට මේකෙන්ම පේනවා පැය 7කින් 10 million users ප්‍රමාණයක් ගන්න තරම් threads එකේ capacity එක මොන වගේද කියලා. මේ threads කියන එක සම්පූර්ණයෙන්ම නිර්මාණය වෙන්නේ මේ වෙද්දි Facebook, Instagram, WhatsApp කියන මේ social media තුනේම අයිතිය තියෙන මාර්ක් සකර්බර්ග් මහත්මයාගේ Meta කියන කම්පැනි එක විසින් තමයි මේ threads කියන බලගතු ආයුධය නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මාර්ක් සකර්බර්ග් ප්‍රමුඛ Meta කම්පැනි එක මේ threads කියන platform එක නිර්මාණය කරලා තියෙන්නේ ලෝක බලවතෙක් වන ඉලෝන් මස් සහ මේ වෙනකොට Meta සමාගමේ අයිතිය තියෙන මාර්ක් සකර්බර්ග් මෑතක ඉඳලා තියෙන මේ මතභේදාත්මක තත්වයක් හින්දා තමයි මේ ඉලෝන් මස්ගේ Twitter කියන platform එකට රිටර්න් එකක් දෙන විදිහට තමයි මේ threads කියන social media එක මාර්ක් සකර්බර්ග් විසින් සම්පූර්ණයෙන්ම ක්‍රියේට් කරන්නේ. ඉතින් ඒ වගේම තමයි මේ වෙද්දි මේ පුද්ගලයන් දෙන්න අතර ඇති වෙලා තියෙන වෝ එකෙන් Meta සමාගම යම්තාක් දුරකට ඉස්සරහින් ඉන්නවා කියලා අපිට ටිකක් හිතා ගන්න පුළුවන්. ඒකට හේතුව තමයි Twitter එකට 1 මිලියන එකක users account එකක් ගන්න ගිහින් තියෙනවා අවුරුදු 2ක් වගේ කාලයක්. ඒකට සාපේක්ෂව threads කියන අපි මේ කතා කරන social media එකට 10 million users ප්‍රමාණයක් ගන්න ගිහින් තියෙන්නේ අපි කලින් කිව්ව විදිහටම පැය 7ක් වගේ ඉතාමත් කෙටි කාලයක් විතරයි. එන්නේ එකෙන් අපිට පැහැදිලිවම පේනවා ඉලෝන් මස්ක්ගේ මේ වෙනකොට අයිතිය තියෙන ට්වීට් එකට වඩා threads එකේ පොඩ්ඩක් power එක වැඩි කියලා. හරි, අපි ඊළඟට බලමු එහෙනම් කොහොමද අපි මේ threads කියන platform එක use කරන්න කියලා. threads කියන social media එක use කරන්න කලින් ඔයාලට අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ Instagram account එකක්. එහෙම නැත්නම් ඔයාලට මේ වෙද්දිත් Instagram account එකක් නැත්නම් ඔයාලගේ තියෙන Facebook account එක මාර්ගයෙන් හරි තියෙන Gmail එක මාර්ගයෙන් හරි මුලින්ම ඔයාලට සිද්ධ වෙනවා Instagram account එකක් create කරගන්න. Instagram account එකක් නැත්නම් ඔයාලට threads account එකක් create කරන්න විදිහක් නැහැ. ඒ විදිහට Instagram account එක create කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයා Apple mobile එක ගන්න use කරන්න ඔයාලට පුළුවන් App Store එකට ගිහින් හරි ඔයා මේ වෙනකොට Android දුරකථනයක් use කරනවා නම් Android Play Store එකට ගිහින් හරි ඔයාලට සාමාන්‍ය app එකක් download කරගන්න විදිහටම threads කියන app එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලෝ threads app එක download කරලා open කරගත්තට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ Instagram account එක හරහා ඔයාලට ඕන කරන ඩීටේල් ටික මේකට දීලා ඕගොල්ලන්ට පුළුවන් threads වල account එකක් create කරන්න. මෙතනදී මේ විදිහට threads account එක create කරද්දී ඕගොල්ලන්ට පුළුවන් Instagram එකේ ඕගොල්ලන්ගේ profile detail එහෙම්මම share කරන්න පුළුවන් threads එකට. ඕනනම් ඒ details ඕගොල්ලන්ට threads එකේ වෙනස් කරලා පාවිච්චි කරන්නත් පුළුවන්කම තියෙනවා. ඊට පස්සේ ඔයාලට threads වල account එකක් create කරගත්තට පස්සේ ඕගොල්ලන්ට thread interface එක Twitter interface එක වගේම සමානව තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි වචන 500ක් වගේ ඇතුළත් වෙන විදිහට threads post create කරන්න පුළුවන් threads කියන platform එකේ. ඒ වගේම තමයි මිනිත්තු 5ක duration එකක් තියෙන වීඩියෝත් ඕගොල්ලන්ට upload කරලා share කරගැනීමේ අවස්ථාව තියෙනවා මේ platform එකේ. ඒ වගේම තමයි අපි Facebook වල කරනවා වගේ ඕගොල්ලන්ට පුළුවන් අනිත් අය post කරලා තියෙන photos වලට post වලට like කරන්න පුළුවන්, comment කරන්න පුළුවන්, share කරන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට පුළුවන් threads වල තියෙන post Instagram එකට share කරන්න. ඒ වගේම Instagram එකේ තියෙන ඒවා threads වලට share කරන්න පුළුවන්කම තියෙනවා මේ දෙකම ඕගොල්ලන්ට use කරද්දී. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට social media වල මේ වෙද්දි තියෙන හැම feature එකක් වගේම මේ threads කියන platform එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. එන්නේ මේ විදිහට තමයි මෙන්න මේ threads කියන account එකේ account UI එක හැදිලා තියෙන්නේ. ඉතින් තවත් ඔයා threads user කෙනෙක් නෙමෙයි නම් ඔයාට පුළුවන් threads account එකක් create කරලා threads මොන වගේද කියලා experience කරලා බලන්න. ඉතින් එන්නේ මේ විදිහට තමයි මේ threads වල කතාව ගොඩනැගිලා තියෙන්නේ. ඉතින් මම අද මේ කතා කරපු දේවල් වලට වඩා දෙයක් ඕගොල්ලෝ දන්නවා
නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරන්න. එහෙනම් අදට ගිහින් ඉන්න තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලා හැම කෙනෙක්ටම ජය වේවා.